ऐबुआन एसएल कुमरे शास्त्रवेदी मोहन कुलतुंग अभी ओगोलुत्ते बुदुसहम संबंधें भिक्षुन वहांसेला उदेसा बुदुरजानन वहांसे पनवला तेर शिक्षा पद संबंधें खता किरीम आरंभ करा अदा अपे बालमो भिक्षुन वहांसेला अट्गे कोंडय कोई आकारेन පවත්වාගත යුතුද කියන කාරණේ සම්බන්ධයෙන් බුදුන් වහන්සේ පනවලා තිබෙන ශික්ෂාපද මොනවද කියලා තේන කෝපන සමයේන චබ්බග්ගයා බික්ඛු දීගේ කේසේ ධාරಂತಿ මනුසා උජ්ජායಂತಿ කේයಂತಿ විපාචෙන්ති සේයතාපි බික්ඛවේ කාමභෝගිනෝ භගවතෝ ඒතමත්තං ආරෝචේසු මේ එක් කාලෙක මේ චබ්බග්ගිය භික්ෂුන් වහන්සේලා දික්කු කෙස් දරන්න පටන් අරන් තියෙනවා ඊට පස්සේ මිනිසුන් ලාමක කොට සිතලා නුගුණ කියලා දොස් පතුරවලා තිනවා භික්ෂුන් වහන්සේලා මේ කාමභෝගී ගිහියන් මෙන් කෙස් වවනවා කියලා කොණ්ඩේ වවනවා කියලා බුදුන් වහන්සේ මෙන්න මේ සම්බන්ධයෙන් මෙන්න මෙහෙම ශික්ෂාපදයක් පනවනවා න භික්ඛවේ දීඝා කේසාධාරේ තබ්බෝ यो धारेय आपाति दुक्कटस अनुजानाम भिक्खवे दूमांसिका वा दुवंगुलं वाति एकियान्ने इसमें महानेने दिक्केस नोदरियेतु यमेक दरियेवी नम ओहुट दुकुले एवत्वान्ने महानेने देमसाकु हो देंगुलाक दिक्कु हो केहे दरन दरनुवट अनुदानमी भाग्यवतुन वहांसी वदारला तीयन ईलंग कारणे तेनकोपन समयेन चब्बग्या भिक्खु नुवच्छेन केसे ओगा नेंति एन केन केसे ओघाने हंति हत्थान केन केसे ओघानेंति सिद्ध तेलकेन केसा ओघानेंति उदक तेलकेन केसे ओघानेंति मनुष्या उज्जायन्ति खेयन्ति विपाचन्ति सेयतापि गिहि कामभोगिनो भगवतो एतमत्तं आरोसेति ईट पास्से मे चब्बग्ग्य भिक्षुन् वहांसे केस पीरनवा पनायन केस पीरनवा अत्पनायन केस पीरनवा इति केलिन केस मटसिलुटु कोट तबनवा दियबुसु तेलीन केस मटसितलु करनवा कामभोगी गिहि अन्मेनै भिक्षुन् लामक कोट सितला नुगुन कियला दोस पेतुरुवाट पास्से भाग्यवतुन् वहांसे मे कारणे अरमुणु करगेन न भिक्खवे कोच्छेन केसा ओघाने तब्बो न फनकेन केसा ओघाने तब्बो न हत्थ फनकेन केसा ओघाने तब्बो न सिद्ध केलकेन केसा ओघाने तब्बो न उदक तेलकेन केसा ओघाने तब्बो सो ओघानेय आपत्ति दुक्कटस महानिनी केस किसेन केहे नोदरियेतु पनाहायेन हिस नोपिरियेतु अत्पनाहायेन हिस नोपिरियेतु इतिकेलेन हिस केहे मट सिलुटु नोकलेतु दिय मुसु तेलिन हिस केहे मट सिलुटु नोकलेतु यमेक मट सिलुटु कलेनम ओहुट दुकुले एवत्तुन बव भाग्यवतुन वहांसी वदारला तिबेनु इलंगट किस संबंधेन मे शिक्षा पदे मे आकारेट तमाई पनवला तिये इट पासे तेनको पन समयेन चब्बग्या भिक्खु आदासोपि उदक पान्नेपि मुख निमित्तं ओलोकेन्ति मनसा उज्जायन्ति खीयन्ति विपाचन्ति सेतापि घि कामभोगिनेतो भगवतो एतमत्तं आरोचयसि एका अट्टपस्से मुकुद करन्ने मे चब्बग्ग्य भिक्षुन् दियबंधुनेन मुहुन बलनवा दियबंधुनेन मुहुन बलनवा कियला चोदनावट पस्से बुदुरजानन् वहांसे न भिक्खवे आदासोवा उदकपत्तेवा मुख निमित्तं ओलोके तब्बोयो आलोकेय आपत्ति दुक्कटस्स कियला शिक्षापदयक् पनवनवा महानिनी
කැටපතේ හෝ දියබඳුනේ හෝ නොසටහන නොබැලිය යුතු යමෙක් බැලුවේ වී නම් දුකුලෑවත් වන්නේය කියලා වදාරලා තිනවා මුහුණ බලන්න කණ්ණාඩි පාවිච්චි කරන්න භික්ෂූන් වහන්සේලාට තහනම් බව මේ ශික්ෂාපදයෙන් පැහැදිලි වෙනවා මෙන්න මෙහෙම කාරණයක් තියෙනවා තේන කෝපන සමේන අඤ්‍යතරස්ස භික්ඛුනෝ මුකේ වනෝ හෝති සෝ භික්ඛු පුච්චි කීදිසෝ මේ ආවුසෝ වනෝති භික්ඛු ඒව මාංසුරි ඊදිසෝ නෝ ආවුසෝ වනෝති ස්තෝසේන සද්ධහතේ භගවතෝ ඒතමත්තං ආරෝචේසෝ එසමේ වනාහි එක්තරා මහණුගේ මුහුණේ වනයක් වෙයි ඇවැත්නි මගේ වනය කෙබඳු එකක්ද ඒක තුවාලයක් महानो विचारी तुपगे वाने मेबंधु एक महानो की ए नो आधार भागवत मे प्रवस्था कर अन तुआल अक्तियन अवस्था वकदी अनुजान भिक्खवे आबादस आदासो व उदकपात्रेन व मुख निमित्तंगो लोकेन्ति महानिनि आबाद प्रत्येन यानी यम रोगाबादे अत्येन व न कटपते हो दिये बंधुने हो मुहुन सटहन बलान्नट अनुदम අනුබල දීලා තියෙනවා මෙන්න ඊට පස්සේ මේගොල්ලෝ ආරම්භ කරලා තියෙනවා මෙන්න මෙහෙම දෙයක් තේන කොනපොන සමේන චබ්බග්ගයා බික්ඛු මුඛං ආලිපෙන්ති මුඛං උමදෙන්ති මුඛං උන්නෙන්ති මනෝ සීලකාය මුඛං ලච්ඡන්ති අංගරාංකාර කරොන්ති මුඛ රාගං කරොන්ති අංගාර මුඛ රාගං කරොන්ති මනුස්සා උජ්ජායන්ති කීයන්ති විපාචෙන්ති සේයතාපි කහම් බොහෝගිනෝ භගවතෝ විතමත්තාරස මෙන්න මේ ඊට පස්සේ මේ භික්ෂුන් වහන්සේලා පිරිසක් මුහුණ ආලේප කරනවා මුහුණේ උර්මාර්ජනය කරත් දිග මුසු දිටි මුහුණ උලත් ඇඟ පැහැව ගන්නවත් මුහුණ වස්සුණු කවරත් ඒ කියන්නේ සෑන් පවුඩර් දාලා ෆේෂල් කරන්න පටන් අරන් තියනවා භික්ෂුන් වහන්සේලා මෙන්න මේ කාරණය සම්බන්ධයෙන් බුදුන් වහන්සේ මෙන්න මෙහෙම ප්‍රඥප්තියක් පනවනවා න භික්ඛවේ මුඛං ආලී ඉම්පිතබ්බං න මුඛං උද්දම්පිතබ්බං න මුඛං උන්නේතබ්බං න මනෝසීලකාය මුඛං උච්චේතබ්බං න අංගාරකෝ කාතබ්බං න මුඛරාගෝ කාතබ්බෝ න අංගාරම් මුඛරාගෝ කාතබ්බෝ යෝ කරෙය්‍යාපත් දුක්ඛ මහණෙනි මුහුණ ආලිප්ත නොකල යුතු මුහුණ උන්මාර්ගිත නොකල යුතු මුහුණ වස්සුණුවෙන් නොතැවරිය යුතු මනෝ සීලයෙන් මුහුණ ලකුණු නොකල යුතු ඇඟ පැහැ නොගැන්විය යුතු මුහුණ පැහැ නොගැන්විය යුතු ඇඟද මුහුණද පැහැ නොගැන්විය යුතු යමෙක් කෙසේ කළේ වී නම් දුකුලෑවැත් වෙනවා එහෙනම් භික්ෂුන් වහන්සේලාට මුහුණ පේශල් කරන්න මුහුණේ ආලේප කරන්න මුහුණ අලංකාර කිරීමේ කටයුතු කිරීමට තහනම් බව මේ විදිහට ශික්ෂා ප්‍රඥප්තියක් පනවලා තිබෙනවා හැබැයි ආබාධ ප්‍රත්‍යංගර මුහුණේ තුවාලයක් තිබුණා අවස්ථාවේදී වගේ අනුජානම් බික්කවේ ආබාධපත්තු මුඛං ආලිප්ත ආබාධයක් තියෙනවා නම් තුවාල තියෙනවා නම් ඒවට බෙහෙත් ආලේප කරාට ගැටලුවක් වෙන්නේ නැහැ එනං අදට එස්එල් කුඹුරෙන් විනය ප්‍රඥප්තියන් පිළිබඳ සාකච්ඡා කිරීම මෙතනින් නවතිනවා මම ශාස්ත්‍රවේදී මෝහන් කුලතුංග